ආයුබෝවන් කියලා පිළිගන්නවා ෆින්ස් ඩිකෝඩ්ස් YouTube නාලිකාව වෙතට. අද වීඩියෝ එකෙන් අපි බලන්න යන්නේ ඉතාමත් වටිනා දෙයක් ගැනයි. O level, A level, ඒ වගේම යුනිවර්සිටි ඉන්න ළමයින්ටත් උනත් කරන්න පුළුවන් සුපිරිම part time job එකක් ගැන තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ. අනික් චැනල් වල දාන බොරු part time job වගේ නැතුව 100%ක් මුදල් උපයන්න පුළුවන් ලේසිම online part time job එකක් ගැන තමයි අපි අද කතා කරන්න යන්නේ. ඒ නිසා වීඩියෝ අන්තිම වෙනකම් බලලා ප්‍රයෝජනයක් ලබා ගන්න. අද මං කතා කරන්න යන්නේ BSLI ආයතනයෙන් ලබා දෙන ඔන්ලයින් මාකටිං ඉන්ටර්න් කියන මේ part time job එකයි. මේ ජොබ් එක කරන්නට නම් ඔයාට කිසිම පළපුරුද්දක් අවශ්‍යම නෑ. ඒ වගේම අනිත් අය වගේ කිසිම මුදලක් ඔයාගෙන් අය කරන්නෙත් නෑ. ඒ වගේම කිසිම කෝස් එකක් මිලදී ගන්න හෝ කිසිම දෙයක් ඔයාගෙන් මුදල් අය කරන්නේ නෑ. එහෙම කියලම ඔයාට මං කියන්නේ මාසිකව ලක්ෂ ගණන් උපයා ගන්න පුළුවන් ජොබ් එකක් කියලා. මං මේකේ ඇත්ත තත්ත්වය කියන්නම්. ඔයාට මාසිකව රුපියල් 25,000 ඉඳන් ලක්ෂයක් දක්වා ඔයාගේ කැපවීම අනුව ඔයාට උපයා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් ඔයා මොනවද මේ part time job එක තුළ කරන්න යන්නේ? ඔයා කරන්න යන වැඩ ගැන මං වැඩි විස්තර කියන්නම්. BSLI කියන ආයතනයෙන් මාස තුනේ ඉංග්‍රීසි පාඨමාලාවක් අට ශ්‍රේණියේ ඉඳන් 11 ශ්‍රේණියේ ඉන්න ළමයින් වෙනුවෙන් හදාරලා තියෙනවා. මෙම පාඨමාලාවේදී ඉතාම වැදගත් හා වටිනාම සර්ටිෆිකේට් එකක් ලබා දෙනවා. ඒ වගේම මේ ඉංග්‍රීසි පාඨමාලාවෙන් එයාලා ඉගෙන ගන්න දේවල් එයාලගේ සාමාන්‍ය පෙළ හා අනිකුත් එක්සෑම් වල එයාලට උපරිම උදව්වක් කරනවා. ඒ වගේම එයාලගේ සමාජයේ අවශ්‍ය වෙන ඉංග්‍රීසි දැනුමත් මේ පාඨමාලාවෙන් එයාලට හදාර ගන්න පුළුවන් වෙනවා. මේ ඉංග්‍රීසි පාඨමාලාව මුළුමනින්ම ඔන්ලයින් ක්‍රමය ඔස්සේ Zoom තාක්ෂණයෙන් හදාරන්නට ඉන්නේ. ඒ වගේම ළමයින්ට පහසු වෙන්න සතියේ සෙනසුරාදා දිනවල පමණක් මේ පාඨමාලාව හදාරන්නට ඉන්නවා. පාඨමාලාවට සම්බන්ධ වෙන්න බැරි වුණොත් එයාලට රෙකෝඩින්ග්ස් පවා එයාලා ලබා දෙනවා. මේ මුළු පාඨමාලාවම එයාලා ඒ සර්ටිෆිකේට් එක්ක රුපියල් 5000ක් වෙන සුළු මුදලකට එයාලා ලොන්ච් කරලා තියෙනවා. දැන් ඔයාට මේ කෝස් එක ගැන යම්කිසි අවබෝධයක් ලැබිලා ඇති. මේ කෝස් එකේ ෆස්ට් බැච් එක අගෝස්තු 15 වෙනිදා සිට ආරම්භ කරනවා. මෙහිදී ඔයා කරන්න ඕන වැඩ තමයි මේ කෝස් එකට ඔයා දන්න ළමයින්ව සම්බන්ධ කරන එක. ඔයා එකතු කරන එක් එක් ළමයින් වෙනුවෙන් එයාලා 10%ක කමිෂන් මුදලක් ඔයාට ලබා දෙනවා. ඒ කියන්නේ එක් ළමයෙකුට ඔයාට රුපියල් 500 ගානේ ගෙවනවා කියන එකයි. ඔයා ළමයින් 10 දෙනෙක්ව එකතු කරොත් ඔයාට රුපියල් 5000ක මුදලක් ඔයාට ලබා ගන්න පුළුවන් වෙනවා. මේ දහස් ගණන් වටින කෝස් එකට මේ ළමයින්ව එකතු කරන එක එච්චර අමාරු දෙයක් නෙවෙයි. ඔයාගේ ඥාතියේ ඉන්න ළමයි, ඒ වගේම ඔයාගේ යාළුවෝ නැත්තම් ඔයාට දන්න පාසලේ ඉන්න ළමයින්ව මේ කෝස් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. එයාලට මේ කෝස් එක ගැන කියලා එයාලව මේ කෝස් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. Facebook, TikTok වැනි සමාජ ජාලාවල ඇඩ්ස් හා අනිකුත් දේවල් වලින් ඔයාට ළමයින්ව එකතු කරගන්න පුළුවන් වෙනවා. ඒ විතරක් නෙවෙයි, ඔයා දිගටම BSLI ආයතනයත් එක්ක මේ වැඩේ කරගෙන ගියොත් බෝනස් හා අනිකුත් දීමනාවල් ලබා දෙන්නට බලාපොරොත්තු වෙන් ඉන්නවා. ඉතින් සරලවම කිව්වොත් ඔයාගේ අමතර වැඩ කටයුතු වලට අවශ්‍ය වෙන මුදල මේ part time job එක හරහා උපයා ගන්න පුළුවන් වෙනවා. මේකට ඔයාට අවශ්‍ය වෙන්නේ හොඳ කතා කිරීමේ දැනුමක් පමණයි. මේ වැඩේට ඔයාටත් සම්බන්ධ වෙන්න ඕනේ නම් දැන් තිරයේ දිස්වන මේ BSLI ආයතනයේ ඇඩ්මින් ළඟේ නම්බර්ස් දෙකෙන් එකට ඔයා මැසේජ් එකක් දාන්න. එතනින් ඔයාව තහවුරු කරාට පස්සේ ඔයාට තියෙන්නේ ළමයින්ව එකතු කරලා එයාලට දෙන්න එක විතරයි. ඉතින් මේ ගැන වැඩිදුර තොරතුරු ඒ ඇඩ්මින්ස් ළගෙන් ඔයාට දැනගන්න පුළුවන් වෙනවා. ස්තුතියි. අදට මේ වීඩියෝ එක අවසන්. මේ වගේ වටිනා වීඩියෝවක් එක්ක ආයෙ හමු වෙමු. ඒ වෙනකන් ස්තුතියි සියලු දෙනාටම..